ඉතින් welcome back to ATD. ඉතින් මේක තමයි මගේ channel එකේ අරගෙන අලුත්ම වීඩියෝ සීරීස් එක. ඉතින් මේකෙන් වෙන්නේ ඒ අදාළ මාසය ඇතුළත සිද්ධ වෙච්ච ටෙක් නිවුස් එහෙම නැත්නම් ටෙක් අප්ඩේට්ස් ගැන කතා කරන එක. මේ තමයි monthly tech review episode 1 එක. ඉතින් එහෙනම් අපි බලමු මොනවද ජනවාරි මාසය ඇතුළත සිද්ධ වුණේ කියලා. ඉතින් ජනවාරි 3 වෙනිදා SpaceX ආයතනයෙන් අභ්‍යවකාශයෙන් ඩිරෙක්ට් කමියුනිකේෂන් කරන්න පුළුවන් Starlink චන්ද්‍රිකාවල first batch එක launch කරනවා. ඉතින් මේකත් එක්ක ඩෙඩ් සෝන් වල ෆෝන් යූස් කරන කට්ටියට පුළුවන් වෙනවා network access ලබා ගන්න. ඒ වගේම මේකේ first step එක විදිහට මේගොල්ලෝ යූස් කරලා තියෙන text messaging. ඉතින් ඉස්සරහට මේගොල්ලෝ මේකෙදි ෆෝන් ඒ වගේම call සහ data connection ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් දෙවැනි එක විදිහට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ Microsoft ලගේ AI tool එක. ඉතින් මේ AI tool එක ගැන තාම දන්නේ නැති කට්ටියත් ඇති Windows Copilot mod එක. ඉතින් Windows 11 use කරනවා නම් ඔයගලන්ට මේක built in taskbar එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක access කරනවා නම් ඔයගලන්ට Windows plus C shortcut එක use කරන්න වෙනවා. ඒ වුණාට මේක අපිට shortcut access කරන්න පුළුවන් වෙන්නේ Windows 11 වල විතරයි. ඉතින් මේ Copilot mod එක ගැන කතා කරනවා නම් ChatGPT එහෙම නැත්නම් OpenAI එක්ක එකතු වෙලා Microsoft ලා කරගෙන යන වැඩක්. ඉතින් Microsoft ලා දශක 3ක විතර කාලයක් එහෙම නැත්නම් අවුරුදු 30ක විතර කාලයක් තිස්සේ තමන්ගේ කීබෝඩ් ලේඅවුට් එක වෙනස් කරේ නැහැ. නමුත් මෙන්න මේ Windows Copilot mod එක access කරන්න කෙලිම අපිට key එකක් ලබා දෙන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙලා දිනවා. ඉතින් ඒ key එක මෙන්න මේ විදිහට අපේ right hand side එකේ තියෙන Windows logo එකට replace වෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරන්නේ. ඉතින් ඒකත් එක්ක අපේ පරණ keyboard වලට මොකක් වේද? ඉතින් පල්ලෙහා comment section එකේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟට කතා කරන්න තියෙන්නේ Apple සමාගමෙන් European countries වලට Apple App Store එකෙන් පිට apps මාර්තු මාසෙ ඉඳලා ඩවුන්ලෝඩ් කරගන්න දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකෙන් මේන්ම ටාගට් එක වෙලා තියෙන්නේ Apple ලගේ ඒකාධිකාරිය අයින් කරන එක කියලා තමයි මෙතනදී සඳහන් වෙන්නේ. ඉතින් මේකත් ගොඩක් හොඳ ෆීචර් එකක් වෙන්න පුළුවන්. මොකද Apple App Store එකේටම අපිට සීමා වෙන්නේ නැතුව පිටින් apps download කරගන්න හැකියාවක් ලැබෙන එක. ඉතින් ඊළඟ කතා කරන්න තියෙන්නේ Apple ලගේ මෙන්න මේ Vision Pro headset එක ගැන. ඉතින් මේ headset එක US වල මේ වෙද්දි රිලීස් කරන්න සූදානම් කරලා තියෙනවා. ඒ වගේම ප්‍රෝඩර් කරන්නත් මේගොල්ලෝ මේ වෙද්දි අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඉතින් මම දැක්ක නිවුස් වල හැටියට ප්‍රෝඩර් කරන්න තිබ්බ Vision Pro headset එක මේ වෙද්දි ඉවර වෙලා තියෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ මිල ගණන් බැලුවොත් $3499ක් විතර වෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මේක ස්ටෝරේජ් එක 256GB ඒ වගේම limited eye usage එකක් තියෙන කට්ටිය වෙනුවෙන් මේකේ eye tracking technology එකක් තියෙනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් කතා කරන්න තියෙන්නේ Google ලගේ මෙන්න මේ third party cookies block කරන කතාව. ඉතින් මේකෙදි Google ලා මේන්ම ටාගට් කරලා තියෙන්නේ අපේ user ගේ එහෙම නැත්නම් පරිශීලකයාගේ privacy එක ආරක්ෂා කරන එක. ඉතින් මේකෙන් අපිට පුළුවන් ඉන්ටර්නෙට් එහෙම නැත්නම් අන්තර්ජාලයේ සැරිසරනකොට අපේ තියෙන privacy එක ගොඩක්ම ආරක්ෂා කරගන්න. ඉතින් Google ලා කියන විදිහට මේ අවුරුද්ද ඉවර වෙද්දි මේක සම්පූර්ණයෙන්ම launch කරන්න හැකියාවක් සහ launch කරන්න බලාපොරොත්තුවක් තියෙනවා කියලා තමයි Google ලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් කලින් කිව්වා වගේම ඉන්ටර්නෙට් එක තුල පෞද්ගලිකත්වය එහෙම නැත්නම් ප්‍රයිවසි එක තවත් වැඩි දියුණු කරන්න තමයි Google ලා මේකේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි මේ ජනවාරි මාසෙ ගැන කතා කරන්න කෙටියෙන් තියෙන්නේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ සීරීස් එක ගැන කියලා පල්ලෙහා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් පළවෙනි වීඩියෝ එකේ ඉඳන් පොඩි අවුල් තියෙන්න පුළුවන් ගණන් ගන්න එපා. ඉතින් ඒ අවුල් ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් හැම මාසෙම ඉතින් මේ වගේ මාසෙ අන්තිමට වීඩියෝ එකක් හම්බ වෙන ඒ අදාළ මාසෙ ටෙක් නිවුස් ගැන. ඉතින් ඊළඟ මාසෙ වීඩියෝ එක හම්බ වෙනකන් එහෙනම් හැමෝටම good luck.